අයිබෝන් අපේ YouTube යාළුවෝ ඔයාලා හැමෝටම sithumtech YouTube channel එකට තමයි ඔයාලා අද සුපර් වෙනම එකතු වෙලා ඉන්නේ. ඕකේ අරමුණ තියෙන අදාළගෙන ආවේ WhatsApp පාවිච්චි කරන ඔයාලා හැමෝම දැනගත යුතු සහ සමහරක් විට මේක අසතුටුදායක ආරංචියක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ WhatsApp පිළිබඳව වීඩියෝ කරන්න කලින් කියන්න ඕනේ WhatsApp පිළිබඳව ඔයා ගොඩක් සැලකිලිමත් වෙනවා WhatsApp පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම මගේ YouTube channel එකේ වීඩියෝ සීරීස් එකම දිනවා playlist එකම දිනවා WhatsApp පිළිබඳව. ඉතින් WhatsApp එකේ කොහොමද මොනවා හරි data නම් recover කරගන්නේ ban වෙන්නේ කොහොමද ban වෙන්නේ මොකද කරන්නේ මේ වගේ ගොඩක්ම WhatsApp පිළිබඳව ඔයාලට වැදගත් වෙන කරුණු ගොඩක් පිළිබඳව ඔයාලා මගේ YouTube channel එක හරහා බලන්න පුළුවන්. මම comment section එකේ pin කරලා ඔයාලට comment එකක් දාන්න ඔයාලට අවශ්‍ය WhatsApp එකෙන් දැනගත යුතු දේවල් සහ කරන්න ඕන දේවල් පිළිබඳව ගොඩක් වටින videos කිහිපයක් තියෙනවා. ඒවත් බලන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් අද කතා කරන්න යන්නේ WhatsApp පාවිච්චි කරන අය නොවැම්බර් මාසයේ ඉඳලා ලිමිට් කරන්න හදනවා. ඒ කියන්නේ WhatsApp ආයතන විසින් devices 43ක්, ඒ කියන්නේ devices වර්ග 43ක් විතර WhatsApp ආයතනය විසින් ලිමිට් කරන්න හදනවා. ඉතින් එහෙම කරොත් මේ අද වීඩියෝ එකේ මම කතා කරන ස්මාර්ට්ෆෝන්ස් පාවිච්චි කරන අයට WhatsApp නොවැම්බර් මාසයේ ඉඳලා භාවිත කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් අරන්නේ මෑතකදී ඉඳලා Google සමාගම එයාලගේ Android devices වල Android Gingerbread කියන version එක සහ ඊට කලින් versions වලට Google sign in option එක දුන්නේ නැහැ. ඒ කියන්නේ ඒක නැවැත්තුවා. ඉතින් මෙහෙම වෙන්න හේතුව සාමාන්‍යයෙන් අපි දන්නවා සමහර මේ වෙද්දී ගොඩක් වෙලාවට updates එනවා. හැම version එකක්ම update වෙනවා. ඒ වගේම මේ වෙද්දී Play Store එකට ගියන් පස්සේ apps ගත්තාම ගොඩක් ඒවා compatible නැහැ. ඒ වගේ පරණ versions එක්ක. ඉතින් මේක එක හේතුවක්. ඒක ප්‍රධාන හේතුවක් මේ compatible නැති එක. සහ ඒ වගේම මේව sign in වෙන්නත් අවස්ථාව ලබා දෙන්නේ නැත්තේ තවත් එක විදියකට යාළුවගේ security එක පිළිබඳව යාළුවා හිතන නිසා. ඉතින් ඒ නිසා මෙන්න මේ විදියට Gingerbread සහ ඊට කලින් තිබුණු Android version වලට Google sign in option එකත් ලබා දෙන්න නවත්තලා තිබ්බා Google ආයතනය විසින්. ඉතින් මේකත් මේ විදියම දෙයක් තමයි WhatsApp ආයතනය විසින් කරන්න යන. ඉතින් iPhone සහ Android කියන operating system iOS සහ Android කියන operating systems තියෙන smartphones වර්ග 43ක් මේ වෙද්දී WhatsApp ආයතනය විසින් නොවැම්බර් මාසයේ මුල ඉඳලා මේවට WhatsApp භාවිත කිරීමේ අවස්ථාව ලබා දීමෙන් තොර වෙලා තියෙනවා. ඉතින් WhatsApp FAQ එකේ සඳහන් කරලා තියෙන විදිහට Android 4.1 ඒ වගේම iOS 10 සහ iOS 2.5.1 කියන OS වල සහ ඒ වගේම ඊට පෙර තිබෙ කියන්නේ ගොඩක් කලින් පරණ OS වලට WhatsApp භාවිත කිරීමේ අවස්ථාව ලබා දෙන්නේ නැහැ. ඉතින් මේ ඔපරේටිං සිස්ටම් එක ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ රන් වෙනවා නම් ඔයාට නොවැම්බර් මාසයෙන් පස්සේ කියන්නේ නොවැම්බර් මාසයේ මුල ඉඳලා ඔයාට WhatsApp භාවිත කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒ වගේම iPhones ගත්තොත් iPhone SE එක, ඒ වගේම iPhone 6 එක, 6s Plus එක වගේ first generation iPhones වලට WhatsApp භාවිත කිරීම අවස්ථාව ලැබෙන්නේ නැහැ. නමුත් මතක තියාගන්න මේකේ operating system එක iOS 10 එක run වෙනවා නම් ඉතින් ඔයා iOS 10 කියන operating system එක ඔයාගේ Apple device එකේ එහෙම නැත්නම් iPhone එකේ run වෙනවා නම් ඔයාට ඒක update කරන්න වෙනවා ඊට වඩා ඉහළ operating system එකකට. එහෙම නැති වුණොත් ඔයාට මේකත් භාවිත කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ WhatsApp වගේ messaging platform එකක්. ඉතින් ඔයාලා මේ දැන් බලා ගන්න තියෙන smartphones ටික සඳහා නැවත වතාව WhatsApp භාවිත කිරීම අවස්ථාව වළක්වනවා. ඉතින් මේ තියෙන list එකේ ඔයාගේ phone එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා වෙන option එකකට යන්න අවස්ථාවක් තියෙනවා. එහෙනම් දැන් බලමු මොන වගේ smartphones වලටද WhatsApp භාවිතය තහනම් වෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන ස්මාර්ට්ෆෝන්ස් ඔයාලඟ තියෙනවා නම් ඔයාලට තියෙන ඔප්ෂන්ස් කිහිපයක් තියෙනවා. එක්ක ඔයාගේ ඔපරේටිං සිස්ටම් එක අප්ඩේට් කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට ෆෝන් එකට වෙන ෆෝන් එකකට ස්විච් වෙන්න වෙනවා. එහෙම නැත්නම් ඔය දෙකම කරන්න බැරි වුණොත් ඔයාලට WhatsApp වගේ messaging platform එකක් වෙනත් platform එකකට ස්විච් වෙන්න වෙනවා. ඉතින් අද කතා කරේ WhatsApp භාවිත කරන අයට ගොඩක් පරණ ස්මාර්ට්ෆෝන්ස් තියෙන ඔපරේටිං සිස්ටම්ස් තියෙන අයට ඇත්තටම අසතුටුදායක ආරංචියක්. මොකද WhatsApp විසින් ඒකේ පහසුකම් WhatsApp භාවිත කිරීමේ පහසුකම නවත්තනවා කියන එක පිළිබඳව. ඉතින් මේ පිළිබඳව ඔයාලා මොනවද ප්‍රශ්න තියෙනවා නම් තවත් දැනගන්න ඕන දේවල් තියෙනවා නම් සහ වීඩියෝ පිළිබඳව ඔයා මොකද හිතන්නේ අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න, වීඩියෝ එක ලයික් කරලා මේක තවත් යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. අපි ළඟ විදිහට